මතක තියාගන්න, ධර්මයේ ගුණ කියන තැන කියනවා සන්දිට්ඨිකෝ. ධර්මයේ ගුණ පින්වත්නි සාන්දෘෂ්ටිකයි. අස්පනා පිට ප්‍රතිඵල එළවන සුළුයි. අකාලිකෝ, අකාලිකයි. ඒ විතරක් නෙමෙයි, මේකේ කෙලවර තමයි අර ඕපනයිකෝ, නිවනට පමුණුවන සුළුයි. බුදුහාමුදුරුවෝ දේශනා කරන්න ඉදං මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුජ්ජතු. මේ බෞද්ධයෝ හැටියට අපිට තියෙන්න ඕනේ මේ කරන හැම පිනක්ම, මේ කුසලයක්, මේ හැම කියන වචනයක්ම සත්පුරුෂ අම්මේ තාත්තේ කෙලවර අවසානයේ බෞද්ධයාගේ හුදෙක් පරමාර්ථය තමයි නිර්වාණය.